අද අප පළමු පාඩවල ඉගෙන ගැනීමට යන්නේ කොරියානු පවුල ගැන. කොරියානු සංස්කෘතිය තුළ පවුල ඉතා අගය කොට ගෞරවයට පාත්‍ර වේ. සම්ප්‍රදායික පවුල් ව්‍යුහය පීතෘ මූලික වන අතර එයා ගුව මූලික වේ. කොරියන් පවුල කජොක් ලෙස හඳුන්වයි. තාත්තා අබජි ලෙස හඳුන්වන අතර අප්පා ලෙසද හඳුන්වයි. ඔහු ගුරු මූලික වන අතර පවුලට අවශ්‍ය පහසුකම් සැලසීමේ වගකීම දරයි. ඔහු සාමාන්‍යයෙන් ආහාර සැපයුම්කරු වන අතර පවුල සඳහා වැදගත් තීරණ ගනී. මව ඔවුනි ඔම්මා ලෙස හඳුන්වයි. යෝපිය පේසුසු කිරීම හා දරුවන් නැති දැඩි කිරීම ඇතිව නිවස රැක බලා ගැනීමෙන් වගකීම මව සතුයි. ඇය ඉහළ ගෞරවයට පාත්‍ර වේ. දෙමව්පියන් පුම්මනීම් ලෙස හඳුන්වයි. පුතා ආදර ලෙස හඳුන්වයි. දුව තන් ලෙස හඳුන්වයි. අයියා පිරිමි පුද්ගලයෙක් අයියා ලෙස පැවසීමේදී හියුම්නෙම් ලෙස භාවිතා කරයි. ගැහැණු පුද්ගලයෙක් අයියා ලෙස පැවසීමේදී උප්පා ලෙස භාවිතා කරයි. අක්කා පිරිමි පුද්ගලයෙක් අක්කා ලෙස පැවසීමේදී නූනා ලෙස භාවිතා කරයි. ගැහැණු පුද්ගලයෙක් අක්කා ලෙස පැවසීමේදී ඔන්නි ලෙස භාවිතා කරයි. මල්ලි කියා පැවසීමේදී නම්දොන්සෙන් ලෙස භාවිතා කරයි. නංගි ලෙස පැවසීමේදී යෝදන්සෙන් ලෙස භාවිතා කරයි. සීයා හරාබොජි ආච්චි හල්මොනි